හෙලෝ ගයිස්, සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔන්න අදත් ගෙනාවා ඔයාලට ගෝල්ඩ් වල ලයිව් අප්ඩේට් එකක්. ඉතින් ගයිස් ඔන්න මේ දවස්වල ඔයාට පුළුවන් ගෝල්ඩ් වල ආයෝජනය කරනවා නම් මෙන්න හොඳ අවස්ථාවක්. මොකද ගෝල්ඩ් වල ප්‍රයිස් එක එන්න එන්නම ඩවුන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ගෝල්ඩ් වල ආයෝජනය කරන්න. ඒ වගේම අද මං ඔයාලට කියනවා කැරට් 24 පවුමක් සහ කැරට් 22 පවුමක් අද කොච්චර මුදලකින් අඩු වෙලා තියෙනවද, ඒ වගේම ඔයාට කීයකට වගේද ඒවා බයි කරන්න පුළුවන් කියලා මං මේ වීඩියෝ එක මගින් කතා කරන්න යනවා. ඉතින් ගයිස් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ලයිව් අප්ඩේට් එක මගින් කැරට් 24, කැරට් 22, කැරට් 21 ගෝල්ඩ් ග්‍රෑම් එකක ප්‍රයිස් එක අද දවසේ කොහොමද අප්ඩේට් වෙන්නේ කියලා මේ ලයිව් අප්ඩේට් එක මගින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අද දවසේ කැරට් 24 ගෝල්ඩ් ග්‍රෑම් එකක් වෙනවා 47,700ත් 47,800ත් අතර තමයි අප්ඩේට් වෙන්නේ. ඒ වගේම කැරට් 22 ගෝල්ඩ් ග්‍රෑම් එකක් වෙනවා 43,800ත් 43,900ත් අතර තමයි අප්ඩේට් වෙන්නේ. ඒ වගේම කැරට් 21 ගෝල්ඩ් ග්‍රෑම් එකක් වෙනවා 41,800ත් 41,900ත් අතර තමයි මේ ලයිව් අප්ඩේට් එක මගින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට ගෝල්ඩ් වල ආයෝජනය කරනවා නම් මේ හොඳම අවස්ථාවක්. මොකද ගෝල්ඩ් වල ප්‍රයිස් එක කලින් මාසවල ඉහළ ගිහින් තිබුණා. ඒ වගේම දැන් ගෝල්ඩ් වල ප්‍රයිස් එක එන්න එන්න ඩවුන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ආයෝජනය කරන්න මේ ගැන තවදුරටත් හොයා බලලා. ඉතින් ගයිස් මං ඔයාලට කියනවා තව ටිකකින් ඔයා කැරට් 24 කැරට් 22 ගෝල්ඩ් මිලදී ගන්නවා නම් රන් පවුමක හරියටම නිශ්චිත මිල මං කැල්කියුලේට් කරලා කියනවා තව ටිකකින්. ඊට කලින් මං ඔයාලට කියනවා අද දවසේ USD එකක් බයි ඇන්ඩ් සෙල් කරනවා නම් ඔයාට කීයකට වගේද කියලා ඒක සෙල් හෝ බයි කරගන්න පුළුවන් වෙන්නේ කියන එක මං මෙතෙන්දි කියලා කියන්නම් මුලින්ම. ඉතින් ඔයා ලංකාවේ ඉන්නවා නම් ඔයාට පුළුවන් USD එකක් බයි ඇන්ඩ් සෙල් කරගන්න 315කට වගේ. ඔයා පිටරටක ඉන්නවා නම් ඔයාට පුළුවන් USD එකක් මිලදී ගන්න හෝ සෙල් කරන්න 308කට හෝ 309කට වගේ පුළුවන් ලංකාවේ මුදලින්. ඒ වගේම මං ඔයාට දැන් කියන්න යනවා කැරට් 24, 22, 21, 18 ගෝල්ඩ් වල හරියටම අද දවසේ ඔයාට කොපමණ මුදලකටද ඒවා බයි ඇන්ඩ් සෙල් කරගන්න පුළුවන් වෙන්නේ කියන එක මං ඔයාට අද දවසේ අප්ඩේට් එක මෙතෙන්දි දෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් තවදුරටත් මේ ගැන හොයලා බලලා ඔයාට පුළුවන් රන් වල ආයෝජනය කරන්න. ඉතින් කැරට් 24 ග්‍රෑම් එකක් වෙනවා හරියටම අද දවසේ 47,886යි 715ක් වෙනවා. ඒ වගේම ඒක අටෙන් වැඩි කරොතින් ඔයාට පුළුවන් කැරට් 24 රන් පවුමක මිල කීයද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මං ඔයාට මෙතෙන්දි කියන්නම් කැරට් 24 රන් පවුමක මිල කීයද කියලා. කැරට් 24 රන් පවුමක මිල වෙනවා 3,83,089ක් වෙනවා. ඒ වගේම කැරට් 22 රන් ග්‍රෑම් එකක මිල වෙනවා 43,959යි 748ක් වෙනවා. ඒක අටෙන් වැඩි කරාම අපිට ලැබෙනවා කැරට් 22 රන් පවුමක මිල. එය වෙනවා 3,51,675ක් වෙනවා. ඒ වගේම කැරට් 21 ගෝල්ඩ් ග්‍රෑම් එකක මිල වෙනවා 41,900යි 738ක් වෙනවා. කැරට් 21 රන් පවුමක මිල වෙනවා එතකොට 3,35,203ක් වෙනවා. ඒ වගේම කැරට් 18 ගෝල්ඩ් ග්‍රෑම් එකක මිල වෙනවා 35,914යි 761ක් වෙනවා. ඒ වගේම කැරට් 18 රන් පවුමක් වෙනවා එතකොට 2,87,316ක් වෙනවා. ඉතින් ගයිස් අද මං ඔයාලට මේ වීඩියෝ එක මගින් කතා කරේ අද දවස් තුළ ඔයා ගෝල්ඩ් වල ආයෝජනය කරනවා නම් නැත්නම් සෙල් කරනවා නම් කොපමණ මුදලකින් ගෝල්ඩ් වල ප්‍රයිස් එක අප් ඩවුන් වෙලා තියෙනවද කියන එක තමයි මේ වීඩියෝ එක මගින් මං අද ඔයාලට ලයිව් අප්ඩේට් එකක් අරගෙන ආවේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලට පුළුවන් අනිත් අයටත් ෂෙයා කරන්න. ඒ වගේම චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔයාලට පුළුවන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න.. අද වගේම හෙටත් මං ඔයාලට ලයිව් අප්ඩේට් එකකින් ගෝල්ඩ් වල ප්‍රයිස් එක අරගෙන එනවා. එහෙනම් එතකන් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් අදට මේ වීඩියෝ එක අවසන් කරනවා. සියලු දෙනාටම සුබ දවසක් වේවා..